අයිබෝවන් ස්වර්ණකී අත්තර නාලිකාවට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා හුඟක් අමාරුවෙන් හොයාගත්ත බිස්නස් එකක් ඔයාලට කරගෙන යන්න පුළුවන් විදිහේ. ඉතින් ඊට කලින් ඔයාලට මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයාලට දැන් අපි මේ අරන්ගෙන බිස්නස් අයිඩියාස් වල දැන් මේ ආයතන වලට එකතු කරලා දෙන්න තියෙන ප්‍රොඩක්ට් තියෙනවා. ඔයාලට ඔයා කියන ප්‍රොඩක්ට් කියලා කියන්නේ ඔයාලට අමුද්‍රව්‍ය නෝ ඒක අමුද්‍රව්‍ය ඔයාලට ලබා දෙන්න තියෙනවා. ඉතින් මේ දේවල් අපි බිස්නස් ඔයාලට මේ වීඩියෝ මාර්ගෙන් දැනුවත් කරනවානේ. ඉතින් ඒ දැනුවත් කරන්නේ වුණා ඔක්කොම මේ channel එකේම කරන්න බෑ. මොකද මේ දැනුවත් කිරීම පමණයි වීඩියෝ එකක් මගින් මේ channel එකේ ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් අපි තව channel එකක් හදලා තියෙනවා. ඒක තමයි වැඩිදුර විස්තර මේ හා සම්බන්ධව ඔයාලට අරන් ඉන්නේ. ඉතින් ඒක කියන්නේ උදාහරණයක් විදිහට කිව්වහම අපි හිතමුකෝ දැන් අපි කලින් ඔයාලට අරන් ආව පෝර කවර සම්බන්ධ business එක. කියන්නේ පෝර කවර his පෝර බෑග්. His පෝර බෑග් එක එතකොට ගන්නවා මෙන්න මෙච්චරක් ගන්නවා කියන එක විතරක් අපි දැනුවත් කරනවා. ඒ හා සම්බන්ධ ටෙලිෆෝන් නම්බර් ඒ ඔක්කොම මේකේ මේ channel එකේ ඔයාලට අරන් එනවා. ඒ වගේම එතකොට තව කෙනෙක්ට තියෙන ප්‍රශ්න තියෙනවා ඔයාලට තියෙන ප්‍රශ්න එතකොට මොන වගේ සයිස් එවුවද එතකොට මොන වගේ ප්‍රදේශයන් වලින්ද දැනට ගන්නෙ එතකොට ඕඩර්ස් තව මොනවද මේ වගේ දේවල් තියෙන්නේ. ඉතින් ඒ හා ඒ විදිහට ඒ වීඩියෝ එකේම සවිස්තරාත්මක විස්තරේ අපි ඒ channel එකේ දානවා. ඇත්තට මේක ඔයාලට පහසුවක් වෙන්න තමයි මේ වැඩේ කරන්නේ. ඒක හින්දා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා link එක. එතකොට අලුත් channel එකේ වීඩියෝ එක කියලා මම දාන්නම්. ඉතින් ඔයාලට පුළුවන් ඒ channel එකට ගිහිල්ලා ඒ channel එකත් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් මේ subscribe කරනකොට ඔයාලට කිසිම මුදලක් යන්නේ නැහැ. ඉතින් ඔයාලට තමයි හොඳ ඒක subscribe කරලා තියාගන්න එක. මොකද එහෙම තමයි මේ දාන business වල මේ සොයන රැකියා අත්වලත් එක්ක බැඳිලා ඉන්න ඔයාලට උදව්වක් වෙන්නේ. ඒ හැම දෙයක්ම විස්තර දැනගන්න පුළුවන්. ඒතකොට ඔයාලා මේ comment කරලා WhatsApp එකකින් message කරනවට වැඩිය ඔයාලට ඒ කියන්නේ එහෙම කරනවට යන කාලේ ඔයාලට ඉතුරු වෙනවා සියලුම විස්තරේ දැනගන්න පුළුවන් වෙනවා ඒ channel එකත් එක්ක එකතු වෙලා හිටියොත්. ඉතින් මම හිතර ඔයාලට තේරෙන්න ඇති කියලා කියපු දේ. ඉතින් අද business idea එකට යමු. ඔයාලගේ වත්තේ හරි ඔයාලට හොයාගන්න හරි පුළුවන්ද වල්දෙල් කොළ. ඉතින් ඔයාලට මේ රූප රාමු වල දැකලා නැති කෙනෙක්ට බලා ගන්න පුළුවන් වල්දෙල් කොළ. ඉතින් මේ ගස් ඔයාලගේ ගම් වල ඕන තරම් ඇති. ඉතින් ඔයාලට තියෙන්නේ මේ වල්දෙල් කොළ එකතු කරලා බාර දෙන්න. ඉතින් ඔයාලා බලන්න සාමාන්‍යයෙන් ඔයාලට මේ එකතු කරගන්න පුළුවන් කෙනෙක් ඉන්නවන විතරක් මේ වැඩේට සම්බන්ධ වෙන්න. නැත්තම් අපි ඕන තරම් මේ වගේ business ideas හොයලා බලලා දානවා. ඉතින් ඔයාලට description එකේ තියෙනවා අපේ number එක. ඉතින් ඒකට call කරන්න එපා, WhatsApp එකෙන් call කරන්න එපා. WhatsApp එකෙන් message එකක් දාන්න ඔයාලට කොපමණ ප්‍රමාණයක් එකතු කර ගන්න එකතු කරලා දෙන්න පුළුවන්ද කියන එක. ඉතින් මේ වල්දෙල් වලින් කරන්නේ වල්දෙල් කොළ වලින් කරන්නේ මේක වේලලා මේ කොළ වේලලා මැදලා හොඳට කියන්නේ හොඳට මදිනවා මේක. මන මැදලා ඒකේ නොයෙක් නිර්මාණ කරනවා. ඒ නිර්මාණ කරලා පිටරට යවනවා. ඉතින් ඒ විදිහට තමයි ඒක ඒ ආයතනයෙන් කරන්නේ. ආයතන කිව්වට එහෙම ලොකු ආයතනයක් නෙමෙයි ඇත්තටම. මේ වල්දෙල් කොළ රට යවන පොඩි ආයතනයක් තියෙන්නේ. ඉතින් ඒක හින්දා ඉතාම සුළු ප්‍රමාණයක් තමයි ඔයාලගෙන් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කෙනෙක්ට පුළුවන් නම් මේක දිගටම සප්ලයි කරන්න අපිට පුළුවන් එහෙම සුළු පිරිසකට මේ රැකිය අවස්ථාව ලබා දෙන්න. ඉතින් ඒක හින්දා තව ඔයාලට ඕන තරම් business idea තියෙන channel එකේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත් ඒ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන් සහ අපි කලින් දාපු ඒවාත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා short and sweet ඔක්කොම ටික ඔයාලට දැන් කිව්ව විස්තර ටික. එහෙනම් ඉක්මනින්ම වැඩේ පටන් ගන්න. ඔයාලට පුළුවන් කෙනෙක් ඉන්නවා නම් message එකක් දාන්න. දැන් හෙටත් ඔයාලට හොඳ business idea එකක් අරන් එනවා. ඒකත් දැනට සූදානම් කරලා තියෙන්නේ. තව අපි හොයලා බලලා හැම සහයෝගයක්ම ඔයාලා වෙනුවෙන් business එකක් කරන්න ආසාවෙන් ඉන්න ඔයාලා වෙනුවෙන් දියුණු වෙන්න ආසාවෙන් ඉන්න ඔයාලා වෙනුවෙන් ඒ හැම දෙයක්ම ඔයාලට අරන් එනවා. ඉතින් අදට මේ වීඩියෝ එක මෙතනින් නිමා වෙනවා. අපි මේ වගේම අලුත්ම අලුත් business idea එකකින් නැවත හමු වෙමු.